You know just what you do to me. Play my emotions like a හායි යාළුවනේ කොහොමද ඔයාලට මං හදන්න යන්නේ රසම රස පාන් කොත්තුවක්. එහෙනම් බලමු අපි මේක කොහොමද හදාගන්නේ කියලා. send message after message, forward my call. මුලින්ම අපි පෑන් එකකට ඔයිල් ටිකක් එකතු කරගමු. මම නම් එකතු කරගන්නේ sunflower oil. දැන් තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකක් තෙලට දාගමු. And you know I wouldn't do that to you. You know සුදු ලුණු ඉඟුරු ටික බැදුනට පස්සේ මෙන්න මේ විදියට ලොකු බී ලුණු ටිකක් එකතු කරගමු. can't catch up. Oh love, ලුණු ටික රන්වන් පාට වෙනකම් බැදුනට පස්සේ මෙන්න මේ විදියට පොඩියට කපාගත කැරට් ටිකක් එකතු කරගමු. chasing waterfall. Oh, you got දැන් මේ එකතු කරගත්තේ කපාගත්ත අමු මිරිස්. රස වැඩි කරගන්න කපාගත්ත ස්ප්‍රිං අනියන් ටිකකුත් දාගමු අපි. times I came through. I'd meet you anywhere if it brought me close. මම ගත්ත පාන් ප්‍රමාණයට බිත්තර 4ක් විතර ඕන වෙනවා. මම මේකට ඉතින් බිත්තර 4ක්ම එකතු කරගත්තා. Won't you let me love you, babe? Used to be optimistic. These days I just don't know. Pick a fence in the valley. දැන් මම මේ එකතු කරන්නේ ගෙදර හදාගත්ත chili paste. Girls will love you like I do. ලේසියෙන්ම ගෙදරදී chili paste එකක් හදාගන්න විදිය මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තියෙනවා. මම ඒකේ link එක ඔයගොල්ලන්ට උඩින් දාන්නම්කෝ. No, I wanna treat you that. පාන් ගෙඩියක පාන් තමයි මම මේ විදියට පොඩියට කපලා අරගෙන තියෙන්නේ. තව රස වැඩි කරගන්න මම ඉස්සෙල්ලා සෝයා සෝස් ටිකකුත් දාගත්තා. Oh, you got me chasing waterfall. Oh, you got me chasing waterfall. මම හදාගත්ත චිකන් කරි එකක් තිබ්බා. මං ඒකෙනුත් ටිකක් එකතු කරගන්නවා. එතකොට රස ගොඩාක් වැඩි. Oh, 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 you got me chasing waterfall. එහෙනම් යාළුවනේ අදට මම ගිහින් එන්නම්. මේ වගේ ලස්සන වීඩියෝ එකකින් තවත් දවසක අපි හමු වෙමු. Oh, you got me chasing waterfall.